බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සෑම වේදනාවක්ම ඉවසන්න කියලානේ. තිබ්බානං කටුකානං කරානං පානාහාරානං, පණ යන තීරුව වේදනාව පවා ඉවසන්න කියනවා බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයාට. ඊළඟට දුරුත්තානං දුරාගතානං වචන පතානං, නපුරු කොට කියන වචන, හිත පාරවන වචන ඉවසන්න කියනවා බුදුරජාණන් වහන්සේ. හැබැයි පින්වත් මහණෙනි, ලාභ සත්කාර ලබන අදහසින්, අවඥා නොලබන අදහසින් නම් කිසිම වචනයක් ඉවසන්න එපා. වැසිකිලි කැසිකිලි අමාරු ඉවසන්න එපා. පණ යන වේදනාව ඉවසන්න එපා. මෙයයි ශාස්තෘන් වහන්සේගේ අවවාදය. කොයි තරම්නම් ශ්‍රාවකයෙක්ගේ හිත පිරිසිදු කරනවද? ඒ මහා පින්වන්තයෝ ඒ කාලේ සංසාරේ පෙරුම් පුරාගෙන ආපු අය නිවන් දකින්න. ජීවිතේ ශාසනයට කැප කරලා කලින් බුද්ධ ශාසනවල මහණ වෙලා නිවන පත පතා පින් තියෙන අය එහෙම ඉඳගෙන ඉඳලා ඔය දහම් අවවාදය ඇහෙනකොට එක දහම් අවවාදයෙන් හිත්වල කෙලෙස් වීසෙනවා. මගේ බුදුරජාණන් වහන්සේගේ අවවාදය එහෙම එකක්. ඒ භාග්‍යවතුන් වහන්සේගේ අවවාදයට රහතුන් බිහි වෙනවා. බලන්න දෙවිවරු කෝටි ගණන් ඒ දහම් දේශනා කරන තැන්වල පිරිවරා ගන්නවා. අරු මේක හැටි බලන්න, බලන්න ආපු අයත් මඟපල් ලබනවා. අපගේ ශාස්තෘන් වහන්සේ ආශ්චර්යයි. සරණ යන්න දිවි හිමි බුදු ගුණ හිත හිතා ඒ ශ්‍රාවක සඟරුවන සරණ යන්න. ඒ පිරිසිදු හිත් ඇති කරගත්ත සංඝයාට ඇහුණ බණපද ඒ ශ්‍රී සද්ධර්මය සරණ යන්න.